හොඳයි කලින් වීඩියෝ එකේදී අපි කතා කරා පොඩ්ඩක් කොයින් මාකට් කැප් එක කියන්නේ මොකද්ද කියලා. ඉතින් මේ වීඩියෝ එකේදී පොඩ්ඩක් බලමු මේ මොනවාද මේ අනිත් කොයින් කියන්නේ කියලා. ඒකනොත් මම පොඩ්ඩක් රිපල් ගැන කතා කරන්නම්. අපි දන්න බිට්කොයින් 2008 දී වගේ හොයාගත්තට පස්සේ බිට්කොයින් මූලික කරගෙන තවත් කොයින්ස් එක එක අරමුණු යටතේ බිහි වෙනවා. ඒ තමයි මේ ඉතේරියම්, රිපල්, බිට්කොයින් කෑෂ් මේ වගේ. ඉතින් කොයින්ස් කොච්චරද කියලා හරියටම කියන්න බෑ. කොහොම හරි 1000කට වැඩි 2000කට විතර වැඩි වෙන්න ඕන තරම් එක එක જાතියේ කොයින්ස් තියෙනවා. ඉතින් මේ වගේ මිල ගණන් ගද්දි එක එක මිල ගණන් වලට තමයි තියෙන්නේ කොයින්. සමහර කොයින් මේ බිට්කොයින් ලක්ෂ 20යි. ඉතින් මේ වගේ ඉතේරියම් ගත්තම මේක සාමාන්‍යයෙන් රුපියල් 60000කට කිට්ටු වෙනවා. ඉතින් ඒ වගේ එක එක මිල ගණන් වලට කොයින්ස් තියෙනවා. ඉතින් දැන් තියෙන මිල තමයි ඒ ගාන මේ තියෙන කොයින් මාකට් කැප් එකේ සඳහන් වෙන්නේ. ඉතින් මීට අමතරව ඊට කලින් කොයින් එකක් සාමාන්‍යයෙන් ආවම හරි ගොඩක් කලින් හරි ටිකක් ගාන අඩුවෙන් තමයි තියෙන්නේ. ඉතින් මේක කාලයක් යද්දි තමයි ගාන වැඩි වෙන්නේ. ඉතින් මේ එක එක කොයින්ස් වල ප්‍රොජෙක්ට් කියලා ගත්තොත් මේ ඉතේරියම්, රිපල්, මේ සාමාන්‍ය රිපල් වගේ දේවල් බැංකු කටයුතු සඳහා යොදා ගන්න තමයි රිපල් හදලා තියෙන්නේ. ඉතින් එක එක අරමුණු ඇතුව තමයි එක එක කොයින් හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ කොයින් එකක් ගැන ඔයාලා දැනගන්න ඕන නම් කොයින් මාකට් කැප් එකට ගිහිල්ලා මේ කොයින් එකේ නම සර්ච් කරලා බලන්න. Google එකේ ඕන තරම් කොයින් එක ඇයි මොනකටද ගත්තේ මොනකටද හදලා තියෙන්නේ කියන එක වෙන වෙනම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මම අද පොඩි ඔයාලට මේ ඔයාලා ගොඩක් කරාට මේ බිට්කොයින් ගැන ඉගෙන ගන්න බලන්නේ කොහොමද මේක වෙන්නේ කියලා ඉගෙන ගන්න හදන්නේ මුදල් උපයන අරමුණ ඇතුව. ඉතින් රිපල් වල මුදල් රිපල් වගේ එකක් මම අරගෙන පෙන්නන්නම් කොච්චර ප්‍රොෆිට් එකක් ඔයාලට ගන්න පුළුවන්ද කියන එක. සාමාන්‍යයෙන් ගත්තම රිපල් කියන්නේ ටිකක් ප්‍රමාණයෙන් තියෙන මාකට් කැප් එක වැඩි ප්‍රමාණයක් තියෙන. ඒ කියන්නේ මේ සප්ලයි එක වැඩි ප්‍රමාණයක් තියෙන කොයින් එකක්. උදාහරණයක් විදිහට ගත්තොත් බිට්කොයින් ටිකක් අල්ලද්දී මිලියන 21ක් තමයි බිට්කොයින් තියෙන. ඉතින් රිපල් වල ප්‍රමාණය මෙන්න මේ වගේ අපිට බලා ගන්න පුළුවන් ලොකු ප්‍රමාණයක් තියෙන රිපල්. ඉතින් රිපල් අපි මාකට් මේකේ කොයින් මාකට් කැප් එක ඕපන් කරලා බලුවම ප්‍රොෆයිල් එක තියෙන්නේ මේ විදිහට. ඉතින් මාකට් වලට ගිහින් බැලුවොත් සාමාන්‍යයෙන් හොඳ කොයින් එකක්. ඒ කියන්නේ ටිකක් ෆේමස් කොයින් එකක් නම් මේ වගේ මාකට් විශාල ප්‍රමාණයක ඔයාලට බලා ගන්න පුළුවන් රිපල් තියෙනවා විශාල ප්‍රමාණයක්. හැබැයි දැන් අපි ඔයාලා මොකක් හරි ඉස්සරහට ඉගෙන ගද්දි එක එක කොයින්ස් ගැන අහන්න හම්බ වෙයි. එතකොට ගිහින් බලද්දි මේ මාකට් එක එක පොඩි ප්‍රමාණයක් තමයි මාකට් වල තියෙන්නේ. ඉතින් මේ දැන් බලන්න පුළුවන් සාමාන්‍ය හොඳ කොයින් එකක් නම් මේ වගේ ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් රිපල් ගැන කතා කරද්දි මම ඔයාලා ගොඩක් අර සල්ලි හොයන අරමුණ ඇතුව ක්‍රිප්ටෝකරන්සිස් වලට එන නිසා සාමාන්‍යයෙන් මම පෙන්නන්නම් මේකේ සාමාන්‍යයෙන් ඉන්වෙස්ට් කරොත් පොඩි ගාණක් ඉන්වෙස්ට් කරලා කොච්චර විශාල ප්‍රමාණයකට යන්න පුළුවන්ද කියන එක. ඉතින් මේ තමයි රිපල් වල තියෙන graph එක. එහෙම නැත්නම් අපි කියන්නේ මේකේ රිපල් එකේ chart එක. ඉතින් මේ chart එක බලුවම මේක එක වෙලාවට වැඩි වෙලා අඩු වෙලා වැඩි වෙලා අඩු වෙලා බිඳුවට ගොඩක් සෑහෙන ප්‍රමාණයක් අඩු වෙලා ඉතින් ආය වැඩි වෙලා කියලා පේන්න තියෙනවා. ඉතින් මෙතනදී බලන්න මම පැහැදිලිවම රූපසරහන් කීපයක් පෙන්නන්න කලින් මම සේව් කරලා තියාගත්තා. ඉතින් මේ රූපසරහන් දෙක ගත්තම වම් පැත්තේ සහ දකුණු පැත්තේ මේ තියෙන රිපල් chart එකේ රූපසරහන් දෙක. ඉතින් මේකෙදි මෙන්න මේ අවස්ථාවේදී මේ වම් පැත්තේ තියෙන එක ගැන තමයි මම කතා කරන්නේ. මේ වම් පැත්තේ තියෙන මේ අවස්ථාවේදී රිපල් එකක වටිනාකම වෙලා තියෙන සාමාන්‍ය රුපියල් 1ත් 2ත් අතර 2014 දෙසැම්බර් මාසේ 3 වෙනිදා වෙද්දී රිපල් එකේ වටිනාකම ඩොලර් සාමාන්‍ය රුපියල් වලින් 1ත් 2ත් අතර රුපියල් ඩොලර් 0.01ක් විතර. රුපියල් වලින් ගත්තම ඉතාම පොඩි ගාණක්. කවුරු හරි හිතන්නකො මෙතනදී රුපියල් ලක්ෂයක් ඉන්වෙස්ට් කරා කියලා. මේ රිපල් වල 2014 දී රිපල් වල ලක්ෂයක් ඉන්වෙස්ට් කරා. රුපියල් ලක්ෂයක්. ඊට පස්සේ අවුරුදු 4කින් ජනවාරි අවුරුදු 4කින් හරියටම වගේ තමයි පොඩි මාසයක විතර වෙනසක් තියෙනවා. ඉතින් 2018 ජනවාරි වගේ අද්දි මේ ලක්ෂයක් ඉන්වෙස්ට් කරපු එක 500 ගුණයකින් එහෙම නැත්නම් 600 ගුණයකින් විතර රිපල් එක වටිනාකම මේ අතරාගයකට වගේ ආවා. රුපියල් වලින් 500 600 අතර. ඉතින් පේනවාද මේ මෙන්න මේ අවස්ථාවට එද්දි ඉතින් ලක්ෂයක් ඉන්වෙස්ට් කළා කෝටි 5ක් විතර එයාට ගන්න පුළුවන්කම තිබිලා තියෙනවා. ඒ කියන්නේ
ඉන්වෙස්ට් කරපු ගාන මුදල වගේ සාමාන්‍යයෙන් 500 ගුණයක් වගේ ලොකු ප්‍රමාණයකට යන්න පුළුවන් හැකියාවක් තියෙන මේ රිපල් ඉතින් මෙහෙම ඉන්වෙස්ට් කළා. ඉතින් ක්‍රිප්ටෝකරන්සිස් වල ඉන්වෙස්ට් කළා. ඉතින් අර මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ ඉතින් එහෙම ලොකු අවස්ථාවක් තියෙන ඔයාලට. හැබැයි මතක තියාගන්න මේ වගේ ආයෝජනය කරද්දී ඔයාලගේ රිස්ක් එක ඔයාලා අතේම තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලට දරන්න පුළුවන් මුදල් ප්‍රමාණයක් ඉන්වෙස්ට් කරන්න ඕනේ. ඉතින් කවුරු හිතන්නේ මෙතන රුපියල් අපි ලක්ෂ අතෑරලා රුපියල් 1000ක් ඉන්වෙස්ට් කරා කියලා. ඉතින් 1000 500 ගුණයකින් වැඩි වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් 1000ක් ඉන්වෙස්ට් කරලා රුපියල් ලක්ෂ 5ක් විතර එයාට ගන්න පුළුවන් හැකියාව විත් තියෙනවා මේ රිපල් වල ඉන්වෙස්ට් කරාට පස්සේ. මතක තියාගන්න ඕනේ දේ තමයි මේක ටිකක් ඉවසීමෙන් කරන්න ඕනේ දෙයක්. ඒ වගේම මේක ආවට ගියාට මේ ඉන්වෙස්ට් කරලා දාන්න බෑ. දැන් ඒ වගේම තමයි මේකේ අනිත් පැත්ත දෙකුත් තියෙනවා. කවුරු කෙනෙක් මේ වගේ උඩම අවස්ථාවකදී මේ වගේ එක ඉන්වෙස්ට් කරන්න ගියොත් අනිවාර්යෙන්ම යාට ලොකු පාඩුවක් සිද්ධ වෙනවා. මොකද මෙච්චර උඩකදී ඉන්වෙස්ට් කරා කියන්නේ ඒක ආපහු පහළට යද්දී ගාණ අඩු වෙන නිසා. ඉතින් ට්‍රේඩින් කොටසක් කරද්දී ඉදිරියේදී ගැන කතා කරමු. ඉතින් වැදගත්ම දේ තමයි දැන් හොඳ අවස්ථාවක් තියෙන මේ දවස්වල නම් මේ පේන විදිහට ටිකක් පහළින්ම තමයි රිපල් තියෙන්නේ. ඉතින් සාමාන්‍ය වටිනාකම රුපියල් 40ක් විතර වෙලා තියෙනවා. ඉදිරියේදී ඉතින් 40 සාමාන්‍ය 40ක් 70ක් විතර වෙලා තියෙනවා. රුපියල් 70කට තියෙන එක අපි හිතමු රුපියල් 700ට 600ට ගියත් 10 ගුණයක් විතර වල ප්‍රොෆිට් ගන්න පුළුවන් මේ රිපල් වගේ කොයින් එකක් නිසා. ඉතින් මම හිතනවා පොඩ්ඩක් පැහැදිලි වෙන්නේ නැති කියලා. මොකද්ද මේ අනිත් කොයින් එකකින් කොහොමද අපි ප්‍රොෆිට් ගන්න කියන එක ගැන මේක සරලව කරපු වීඩියෝ එකක්. ඉතින් විනාඩි 5කින් මේ හැමදේම කියලා දෙන්න විදියක් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් බිට්කොයින් ට්‍රේඩ් කරන්න කොහොමද කියලා Google search කරලා තව ටිකක් විස්තර ගන්න. ඉතින් ඉදිරි වීඩියෝ වලදී අපි කතා කරමු කොහොමද මේ වගේ 100ට 500ක් විතර ප්‍රොෆිට් ගන්න තරම් තත්යකට ඔයාලට කොයි වගේ සයිට් වලද කරන්න වැඩ කරන්න ඉන්වෙස්ට් කරන්න පුළුවන් ට්‍රේඩ් කරන්න පුළුවන් කියන එක ගැන කතා කරමු. ඉතින් මේ වීඩියෝ ගැන මොනවා හරි ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් මේ යටින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම subscribe කරන්න අමතක කරන්න නැතේ channel එකට. අපි තව වීඩියෝ එකකදී ඉදිරියේදී කතා කරමු.